විභාගය අසමත් වීම කියලා කියන්නේ ජීවිතය අසමත් වීමක් නෙමෙයි. ඇයි මං මේ හදිස්සියේම ඒ වගේ ප්‍රකාශයක් කළේ? ඒකට හේතුව තමයි අද තමයි අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වුණු දවස. ඉතින් මම අද මේ කරන වැඩසටහන මම දන්නවා අනිවාර්යයෙන්ම විභාගයට මුහුණ දුන්නු ආදරණීය නංගිලා මල්ලිලා අනිවාර්යයෙන්ම නරඹනවා කියලා. ඒ වගේම තමයි ඒ ආදරණීය නංගිලා මල්ලිලාගේ වැඩිහිටියන් දෙමව්පියන් අයියලා අක්කලා නංගිලා මල්ලිලා ආච්චිලා සීයලා නැන්දලා මාමලා මේ හැමෝම අද මේ වැඩසටහන අනිවාර්යයෙන්ම නරඹයි කියලා මම බලාපොරොත්තු වෙනවා.